Good morning, good morning. සමා වෙන්න සුබ උදෑසන. පාර පාර කෙලින් කරන සුදු ඉරි ඇද කරන. ගස් කඩා වැටෙන සුන්දර පරිසරය තමයි මේ අපි සිටින්නේ. මට පේනවා මෝඩ ලෙස හැසිරෙන වර්ගමූලය වෙනස් කරන මෝඩ මල්ලි කෙනෙක් අප වෙතට වඩිනවා. අපේ මල්ලිගෙන් වුණු ගොන් සිද්ධි ටික අහලා බලමු. Your love is rated X. That means you're extra, extra, extra. ඒ මල්ලි නිකන් ඒ ඉතින් මට අයියෝ ගැහුවේ කියන්නේ. කුණු හarp කිව්වේ. ඔය වැඩ නෑ නම් මොකද? බල බල සූලිය. තෝගේ නමේ කෑත. පාල හදන කට්ටිය නේද? අර කෙලින් කරන අති විශිෂ්ට අය. ගොන් ප්‍රශ්න අහන්න නැතුව අහපු දේට උත්තර දෙනවා මල්ලි. පාරේ වුණ ගොන් සිද්ධි ටික කියන්නකෝ මල්ලි. කියලා අලි බෙට් එකට රැවටුණා. වාසනාවට එතනම අලියත් ඉඳලා තියෙන්නේ. පිටිපස්සෙන් ආවම අල එන්නේ. බුදු අම්මා මාත් දිව්වනම් හොඳයි නේ. දෙමම සුවේ සොයලා සත් මහල්.